අයියෝ මේ මනුස්සයාට මම හැමදාම කියනවා. මොකද මනුස්සයෝ කරන්නේ? ඇයි බබා? ඇයි බබා? සුදු මහත්තයා දත් මැද්දා? ආ ඔව් බබා, මං දැන් හැමදාම දත් මදිනවනේ. හැමදාම මදිනවා. හැමදාම මදිනවා මගේ බුරුසුවෙන්. පුට්ටා. මං බබා මදින්නේ තැඹිලි පාටකින්. තැඹිලි එක මගේ. ආ මේ කොහෙම තියාගන්නවා. ඒ මේ අන්න ඔයා දැක්කද? අන්න නිවුස් එකක් තිබ්බා ලබන අවුරුද්දේ රත්තරන් මිල ආයෙ වැඩි වෙනවා කියලා. එහෙමද? දන්නේ. අයියෝ ඔයා නිවුස් එකක්වත් බලන්නේ නෑනේ. මේ ඒක නෙමෙයි අපි රත්තරන් ටිකක් ගමුද? ආ අමතක වුණා. ආ මෙන්න. ආ බ්‍රෂ් එකක්? ආ හරි. මං උදේ කෑ ගැහුවනේ මෙයා බ්‍රෂ් එකක් ගෙනල්ලාද කොහෙද? ආ ඔයා මට බ්‍රෂ් එකක් ගෙනාවද? ආ ඔව් ඔව්. හරි මං දත් මැදන් එන්න. හරි හරි. හරි දත් මැද්දා. ඉතින් ඔයා මොකද කියන්නේ අර වැඩේට? මොන වැඩේද? අපි රත්තරන් ගන්න වැඩේ. ආ මට අමතක වුණා. ආ මෙන්න. තව බ්‍රෂ් එකක්? ආ මෙයත් අලුත් එකක් අරන්ද කොහෙද? ආ ඉන්න මං මේකත් බාත්රූම් එකේ තියලා එන්න. හරි හරි. අම්මෝ මෙයාලටත් පොඩි දෙයක් කිව්වම හරියට හිතට ගන්නවානේ. හරි හරි. ඔයාගේ බ්‍රෂ් එකත් බාත්රූම් එකේ තිබ්බා. ඔන්න ආයෙ එහෙම මාරු කරගන්න එපා. හරි හරි. මේ අමතක වුණානේ රත්තරන්. ආ මට අමතක වුණා. ආ මෙන්න. පිස්සුද නේ? ගෙදර දෙන්නයි ඉන්නේ. මෙච්චර බ්‍රෂ් මොකටද? මං ඔයාට ඔච්චර තරහා යන දෙයක් කිව්වේ නෑනේ. මං ඔයාට කිව්වේ මගේ බ්‍රෂ් එකෙන් මදින්න එපා කියලා විතරනේ. ආ හරි බබා, මම බ්‍රෂ් ගෙනාවේ රත්තරන් දිනන්න. මොනවා? ඔයා දැනන් හිටියද ඩෙන්ටා බ්‍රෂ් එකකින් ලක්ෂ 160ක් වටිනා රන් කාසි දිනා ගන්න චාන්ස් එකක් තියෙනවා කියලා? ඉතින් ඔයාට කරන්න තියෙන්නේ අලුත් ඩෙන්ටා බ්‍රෂ් එකක් එක්ක එන මේ රහස් අංකය 2343ට SMS කරන එක. ඩෙන්ටා හිස්තැනක් රහස් අංකයේ හිස්තැනක් ඔයාගේ ජාතික හැඳුනුම්පතේ අංකය සඳහන් කරලා 2343ට SMS කරන්න. ඉතින් රහස් අංකයේ තියෙන ඩෙන්ටා ටූත් බ්‍රෂ් වර්ග තමා Adult toothbrushes, Denta Comfort and Denta Zigzag, Denta Teen toothbrush and Denta Kid toothbrush. ඉතින් ඉක්මන් කරන්න මේ චාන්ස් එක තියෙන්නේ දෙසැම්බර් 31 වෙනකන් විතරයි. ඉක්මන් කරන්න මදින්න මදින්න තෑගි දිනන්න. ඔන්න ආයෙ පටල ගන්න එපා හරිද? මගේ බ්‍රෂ් එක කහ පාට බ්‍රෂ් එක. හොඳද? ඈ අයියෝ බබා. ඒක මගේ එකනේ. මං දත් මදින්නේ ඒකෙන්. ඈ?